මෙහෙමයි නෙත්මි. ගහන්නයි ආවේ පොඩ්ඩක් ලීක් කරපු හුත්තල සතපල වදන මේක ඇහුවොත් අම්මපා කැරිලා නෙමෙයි හදවත රිදෙන. උන්ට වගේ යයි හුත්තෝ උඹ පපුව කටම් මේ පොඩ්ඩයි වදන පිරිමි නෙමෙයි හුත්තෝ නැග්ගට උඹලා පිරිමි බාග. උගන්නලවත් නැද්ද හුත්තෝ උඹේ අම්මලවත් මේ සාර ධර්ම විදපන් ගැරියා. දැන් උඹ කරපු පූර්ව කර්ම. කඳ තිබ්බට කෙල්ලෙක් වෙන්නේ නෑ බං අර බඩුවා. හෙන තියයි කිඹිසිම් උඹට මේ ලංකාවත්. කොල්ලෝ විතරක් 3-4 රන් කරාම හරිද? තෝ මත්තෙම නැහිච්ච ඒකි දඩෝ අද බඩුව. කමක් නැද්ද ලංකාවේ කෙල්ලන්ටත් හැදුනට පදයක් ඒත් හුත්තෝ අම්මා කෙනෙක්ගේ මේක දරුවේ. තෝ නිසා නැති වුණේ කිගේ අහිංසක ජීවිතේ සමහර කොල්ලොත් ගානවලු එක බලන් අත්තේ. සිරා කොල්ලෝ ඒකි ඇරෙන්න අන් පෙමක් හොයන්නේ අසහනයි අද මැරයි වන කරයි උඹලා ගැන නම් කියලා වැඩක් නෑ. කිව්වා අම්මා ඔය හොඳකට නෙමේ එන්නේ ඕක එක්ක ගියොත් ජීවිතේ විඳවන්නයි වෙන්නේ. කරත් නෙත්මි සොයුරිය අවංකව ඇඟ දීගෙන පෙම ඉතුරු වුණේ නුඹට අද වේදනාව සහ තනිකම. ගලවන්න එපා කෙල්ලේ වෙන පිරිමි ළඟ ඇදි වත රැකපන් පුළුවන් තරම් උඹලගේ ලස්සන ගෑනු පතිවත. අද ඔන්ලයින් කෙල්ලෝ නම් පෙන්නනවලු නිරිවත පොඩි කාලෙම දඟලනවා මුන් ගලවන්න කොතනම හරි සලුපට. අද කාලේ කෙල්ලොන්ට පේන්න බැරිද යසෝදරාගේ හදවත? මෙහෙමයි කෙල්ලේ උඹ ඔය දෙන්නෙගේ ජීවිතේ හරිද? ඒ හින්දාවත් දැන්වත් පරිස්සම් වෙයන්. මේක බලන කෙල්ලෙක්ට හෙට මේ දේ වෙන්න පුළුවන්. හරිද? ඒ හින්දාවත් දැන්වත් මෝඩ නොවී ඉඳපන්. මට එච්චරයි බං කියන්න තියෙන්නේ. මේ කෙල්ලව දැන්වත් අත්හැරපන්. ඒකි පව් බං අර.